Nightcrawler, are you my enemy? Nightcrawler, why are you following me? Night Caltech ගේ YouTube channel එකට ඔබ මම සාදරයෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ මෙන්න මේ STA540 කියන IC එකෙන් amp එකක්. මේ IC එක ගොඩක් හොඳ sound quality එකක් තියෙන amp IC එකක්. මේක ගොඩක් වෙලාවට high quality sound application වලට පාවිච්චි කරන IC එකක්. මිල ගොඩක්ම අඩුයි. ලංකාවේ වර්තමාන මිල රුපියල් 245ක් විතර වෙන්නේ. මේ IC එක වගේම IC කීපයක්ම තියෙනවා. මේ pin 15ට ගැලපෙන TDA වර්ගයේ IC TDA7372A, TDA7374B, TDA7375, TDA7377, TDA7379 IC පහමත් මේ IC එකට පින් වලින් සමානයි. ඒ වුණාට ඒ TDA grade වල IC ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ car radio IC විදිහට. ඉතින් මේක මම හොයලා බැලුවා Logitech කියන brand එකේ Z506 X 540 කියන subwoofers වලට පාවිච්චි කරන්නේත් මේ IC එක. ඉතින් ගොඩක් හොඳ sound quality එකක් තියෙන නිසා තමයි ඒ වගේ sound application වලට මේ IC එක පාවිච්චි කරන්න හේතුව. ඉතින් අපි බලමු රුපියල් 300කට අඩු මුදලකට අපිට මේ IC එක දාලා ගොඩක් හොඳ bass එකක් තියෙන, ගොඩක් හොඳ sound quality එකක් තියෙන amp එකක් අපිටම හදා ගන්න පුළුවන් බොහොම අඩු වෙලාවකින්. ඒ වගේම තමයි මේකේ supply voltage එක volt 8 ඉඳලා volt 22 දක්වා අපිට සපයන්න පුළුවන්. ඒ කියන්නේ අපිට laptop power supply එකකින් වගේ හොඳටම හොඳින් වැඩ කරන amp එකක් හදා ගන්න පුළුවන්. TDA 7377 IC එකට අපිට laptop power supply එකකින් power දෙන්න බෑ. මොකද volt 18න් එහාට දුන්නොත් එහෙම amp එක පිච්චෙනවා. හරි, අපි දැන් බලමු මේ IC එක පාවිච්චි කරලා amp එක කොහොමද හදාගන්නේ කියලා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ IC එකේ number එක තියෙනවා STA540 කියලා. මේක pin 15ක IC එකක්. මේකේ pin 8ක් ඉදිරිපසද pin 7ක් පිටුපසට එන ආකාරයට නමලා තියෙන IC එකක්. මේ IC එකේ pin වමේ සිට දකුණු පැත්තට තමයි අංක 1 සිට 15 දක්වා නම්බර් කරලා තියෙන්නේ. මේකේ මුලින්ම 3 සහ 13 කියන pin දෙක මේ විදිහට නමා ගන්න ඕනේ. හරි, දැන් මෙතන මේ අංක 3 සහ 13 කියන පින් දෙක මම උඩ අතට නමා ගත්තා. ඊට පස්සේ මේකේ තඹ කම්බියක් අරගෙන මේ ස්ථාන දෙක එකට සම්බන්ධ වෙන විදිහට පාස්ස ගන්න ඕනේ. මේකට අපිට වයරින් වයර් එක තියෙන තඹ කම්බියක් පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ 8 සහ 9 කියන පින් දෙක එකට පාස ගන්න ඕනේ. මේ විදිහට 1 2 3 4 5 6 7 8 සහ 9 කියන පින් දෙක මේ විදිහට නමලා එකට තියලා පාස ගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ වගේ මයික්‍රෝෆැරඩ් CA කැපැසිටර් එකක් අරගෙන මේකේ ධන අග්‍රය මේ IC එකේ 6 වෙනි පින් එකට සම්බන්ධ කර ගන්න ඕනේ. ඊට පස්සේ මේ කැපැසිටර් එකේ ඍණාග්‍රය අපි කලින් සම්බන්ධ කරගත්ත 8 වෙනි සහ 9 වෙනි පින් වල එකතු කරගත්ත පින් එකට සම්බන්ධ කරගන්න ඕනේ. අපේ amp එකේ ඍණාග්‍රය සම්බන්ධ වෙන්නේ මේ 8 වෙනි සහ 9 වෙනි පින් එක එකතු කරගත්ත පින් එකට. මේ කැපැසිටර් එකේ ඍණාග්‍රය සම්බන්ධ වුණ මේ පින් එක. ඉතින් මේ කැපැසිටර් එකේ පින් එක මම කපා ගන්නෙ නෑ. අපිට මේක ඉස්සරහට ප්‍රයෝජනවත් වෙනවා. ඊට පස්සේ මේ IC එකේ 4 වෙනි සහ 5 වෙනි පින් දෙක එකට සම්බන්ධ කර ගන්න ඕනේ. ඒ විදිහට පින් දෙක සම්බන්ධ කරගෙන ඒ පින් දෙකට මෙන්න මේ වගේ 474 එහෙමත් නැත්නම් 470 නැනෝෆැරඩ් කැපැසිටර් එකක් සම්බන්ධ කරගන්න ඕනේ. මේ කැපැසිටර් එක නැතත් මෙන්න මේ වගේ මයිල ටයිප් එකේ කැපැසිටර් එකක් වුණත් එතන සම්බන්ධ කරගන්න පුළුවන්.
මම මේක කුඩා භාවය නිසා මම එතනට මේ කැපැසිටර් වර්ගය සම්බන්ධ කරගන්නවා. මේක ටැන්ටලම් වර්ගයේ කැපැසිටර් එකක්. මේකේ ධන සහ ඍණ අග්‍ර දෙකක් නැහැ. ඕනෑම අග්‍රයක් අපේ IC එකේ 4 නිසා 5 වෙනි පින් දෙක එකට සම්බන්ධ කරගත්තු පින් එකට මේ කැපැසිටර් එකේ එක අග්‍රයක් සම්බන්ධ කරගන්න ඕනේ. ඊට පස්සේ මේ IC එකේ 11 සහ 12 කියන පින් දෙක එකට සම්බන්ධ කරගන්න ඕනේ. මේ විදිහට පින් දෙක නවාගෙන පාස් ගන්න ඕනේ. ඊට පස්සේ තවත් මේ වගේ 474 එහෙමත් නැත්නම් 470 වෙන ෆැරඩ් කැපැසිටර් එකක් අරගෙන කලින් පාස් කරපු පින් දෙකට මේ කැපැසිටර් එකේ එක අග්‍රයක් සම්බන්ධ කරගන්න ඕනේ. ඊට පස්සේ IC එකේ 7 වෙනි පින් එකට මෙන්න මේ වගේ 10 කිලෝ ඕම්ස් ප්‍රතිරෝධකයක් සම්බන්ධ කරගන්න ඕනේ. මේකේ කලර් කෝඩ් එක දුඹුරු කළු තැඹිලි. මේ විදිහට මම IC එකේ 7 වෙනි පින් එකට 10 කිලෝ ඕම්ස් ප්‍රතිරෝධකය සම්බන්ධ කරගත්තා. ඒකේ එක අග්‍රයක් තමයි 7 වෙනි පින් එකට සම්බන්ධ කරගත්තේ. ඒ අනිත් අග්‍රය මේ විදිහට 3 වෙනි සහ 13 වෙනි පින් දෙක එකට සම්බන්ධ කරගත්ත තඹ කම්බියට එහෙම දාලා පාස් ගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ වගේ මයික්‍රෝෆැරඩ් 10 කැපැසිටර් එකක් අරගෙන මේකේ ධන අග්‍රය අපේ IC එකේ 7 වෙනි පින් එකට සම්බන්ධ කරගන්න ඕනේ. ඊට පස්සේ කැපැසිටර් එකේ ඍණ අග්‍රය 8 සහ 9 වෙනි පින් දෙක එකට කරගත්ත කම්බියට තියලා පාස් ගන්න ඕනේ. ඊට පස්සේ කරන්න ඕනේ IC එකේ පළවෙනි සහ දෙවෙනි පින් දෙකට මෙන්න මේ වගේ වයර් කෑල්ලක් සම්බන්ධ කරගන්න ඕනේ. ඒ වගේම 14 සහ 15 වෙනි පින් දෙකටත් ඒ පාටින්ම ඒ වගේම වයර් කෑල්ලක් සම්බන්ධ කරගන්න ඕනේ. මේ වගේ වයර් කෑල්ලක් ගන්න ඕනේ. මම මේකට පාවිච්චි කරේ මේ වගේ ඩබල් වයර් එකක්. මේකේ මේ කළු පාට දාලා තියෙන වයර් එක සහ මේ රතු පාට වයර් එක මේක අඩංගු වෙනවා. මේකේ මේ රතු පාට වයර් එක අපේ IC එකේ 3 සහ 13 වෙනි පින් දෙක එකට සම්බන්ධ කරගත්තු පින් එකට මේ විදිහට රතු පාට වයර් එක සම්බන්ධ කරගන්න ඕනේ. ඒ වගේම 8 සහ 9 වෙනි පින් දෙක එකට සම්බන්ධ කරගත්තු පින් එකට කලින් වයර් එකේ මේ කළු පාට වයර් එක සම්බන්ධ කරගන්න ඕනේ. හරි, අපි දැන් ඇම්ප් එක හදලා ඉවරයි. මේ තියෙන සම්පූර්ණ ඇම්ප් එකම අපිට මේක බලා ගන්න පුළුවන් 3 සහ 13 වෙනි පින් දෙක එකට සම්බන්ධ කරලා අපි මේකේ සප්ලයි දාන වයර් එක හදාගෙන තියෙනවා. ඒ වගේම 8 සහ 9 වෙනි පින් දෙක එකට සම්බන්ධ කරලා ඍණාග්‍රය හදාගෙන තියෙනවා. ඒ වගේම 1 සහ 2 කියන්නේ ස්පීකර් අවුට් වයර් දෙකක්. ඒ වගේම 14 සහ 15 කියන්නේ අනිත් ස්පීකර් අවුට් පින් දෙක. ඊට පස්සේ මේ කැපැසිටර් දෙක සම්බන්ධ කරගත්තු අනිත් අග්‍ර දෙක මේ ඇම්ප් එකේ සවුන්ඩ් ඉන්පුට් අග්‍ර දෙක අපිට දැන් මේකට සප්ලයි දෙන්න තියෙන්නේ. අපි බලමු සප්ලයි දීලා මේකට කොහොමද වැඩ කරන්නේ කියලා. මම මේකට සප්ලයි දෙන්න පාවිච්චි කරන්නේ වෝල්ට් 12 ඇම්පියර් 3.5ක පවර් සප්ලයි එකක්. මේකේ මේ මැද අග්‍රය ධන 12 වෝල්ට් සම්බන්ධතාවය, මේකේ මේ පිටතාවරණය ඍණ සම්බන්ධතාවය. මම මේ විදිහට සප්ලයි වයර් දෙක සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ වගේ ස්පීකර් එකක් අරගෙන මේකේ සවුන්ඩ් අවුට්පුට් වයර් දෙකට සම්බන්ධ කරගන්නවා. සප්ලයි ඔන් කරන්න කලින් මේ IC එක මම පොඩි හීට් සින්ක් එකකට සම්බන්ධ කරගන්නවා. මොකද අපේ IC එකේ ආරක්ෂාවට ඒක ගොඩක් හොඳයි. හීට් සින්ක් එකකුත් මෙන්න මේ වගේ පරණ සර්කිට් බෝඩ් එකකින් අපිට ගලව ගන්න පුළුවන්. මේක මේ පරණ UPS එකක සර්කිට් එකක්. මේකේ මේ හීට් සින්ක් එක මම ගලවලා අපේ ඇම්ප් එකට සම්බන්ධ කරගන්න යන්නේ. මේ විදිහට එනයක් ආධාරයෙන් අපිට මේ හීට් සින්ක් එක IC එකට සම්බන්ධ කරගන්න පුළුවන්. ඊට පස්සේ බලන්න ඕනේ මේ හීට් සින්ක් එක මේ අපේ IC එකේ අග්‍රවල ගෑවෙනවද කියලා.
දැන් මේකේ හැටියට නම් අග්‍රවල ගෑවෙන්නේ නැහැ. ඊට පස්සේ අපි මේකේ power on කරලා බලමු. හරි මම දැන් power on කරලා තියෙන්නේ. කිසිම hum එකක් කිසිම noise එකක් ඇහෙන්නේ නැහැ. ඒ වුණාට amp එක වැඩ බලන්න පුළුවන්. woofer එකේ කෝන් එක කම්පණය වෙනවා. ඊට පස්සේ අපි මේකට sound input එකක් දීලා බලමු. sound input එකක් දෙනකොට මේ 470 nanofarad capacitor දෙක තමයි left right input දෙක ground එක අපිට සම්බන්ධ කරන්න පුළුවන් අපේ power ground එකටම. හරි මම මේ වගේ audio input jack එකක් මේ 470 nanofarad capacitor දෙකට සහ මේ ground සම්බන්ධතාවයට සම්බන්ධ කරගත්තා. මේක right සහ මේක left ඒ වගේම මේක ground. හරි amp එකේ right channel එකට සහ left channel එකට මම speaker දෙකක් වෙනම සම්බන්ධ කරගත්තා. මේකට මම woofer speaker එකක් සම්බන්ධ කරගත්තා. මෙතනට මම normal surround speaker එකක් සම්බන්ධ කරගත්තා. අපිට බලන්න පුළුවන් මේ විදිහට එක channel එකක් වැඩ කරනවා. ඊළඟට මේ විදිහට අනිත් channel එකත් වැඩ කරනවා. ඉතින් මම අද අරන් ආපු වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ලයික් කරන්න, තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න, ඒ වගේම මගේ channel එක subscribe කරලා තියාගන්න. මම ඉස්සරහට මේ amp එක casing එකට සම්බන්ධ කරලා input තුනක් වගේ වෙන වෙනම switch කරගන්න හැටි, ඒ වගේම view meter එකක් හදාගන්න හැටි කොහොමද කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. channel එක subscribe කරලා තියාගන්න. අදට මම සමුගන්නවා. සියලුම දෙනාට ස්තුතියි.